Many clean garden, yes. clean garden to cover them. මේ විදිහට තමයි වීඩියෝ එක පටන් ගන්න කලින් අපි දෙන්න ලෑස්ති වුණේ. Done. Okay? Yes. Thank you. කොහොමද යාළුවනේ? අපි අද මලිලයි ගෙදර ආවේ මෙන්න මෙයාව බලන්න. මෙයා තමයි දෙව්මිනි. ඉතින් අපි දෙන්නට අද පුංචි වැඩක් තියෙනවා කරන්න. දැන් අපි මේ වැඩේ තව චුට්ටකින් පටන් ගන්න හදන්නේ. බලමුද එහෙනම් මොකද අපි දෙන්න කරන්න යන්නේ කියලාද? මේ තියෙන්නේ අපේ ක්‍රිස්මස් ට්‍රී එක. වෙන්දට නම් මේක මෙයා තනියම ඩෙකොරේට් කරන්නේ. හැබැයි අද මමත් ආවා දෙව්මිනිට පොඩ්ඩක් සපෝට් කරන්න යාගේ ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකොරේට් කරන්න. දැන් අපි වැඩේ පටන් ගන්න හදන්නේ. එහෙනම් පටන් ගමු. අපි මුලින්ම ටින්සල් එකේ ග්‍රාෆ් කරමු. හා. මේක ඔක්කොම කලර්ස් එකයිනේ. ඔව් සිල්වර් කලර් එකක් තියෙන්නේ. ඕකේ. මම ඔයාට ඕනේ වර්ගන දෙන්නම් ඔයා හැම එකක් ඩෙකොරේට් කරන්න. හා. අපිට මේකට චූටි ලස්සන ඕනමන්ට්ස් එහෙම තියෙනවා. අපිට එක එකව දාන්න පුළුවන්. හැබැයි මගේ ෆේවරිට් ඩෙකොරේෂන් එක මම පස්සේ පෙන්නන්න. එයා පස්සේ පෙන්නන්නලු එයාගේ ෆේවරිට් ඩෙකොරේෂන් එක මොකද්ද කියලා බලමු අපි මොකද්ද කියලා. බල්බ්ස් තියෙනවද වගාව? බල්බ්ස් තියෙනවා. මට මතක විදිහට ඒකේ පාටවල් ටික ඔක්කොම ක්‍රිස්මස් කලර්ස්. තව ඕන වෙන්නේ අපට ඔක. තව එකක් ඕන වෙයි වගේ. චුට්ටක් පැටලිලා තියෙන්නේ. දැන් නම් තව එකක් ඕන වෙයි වගේ. හා මම ගත්තා. මේ දෙක එකට කරමු එතකොට එකක් විදිහට පේන්න. හා. මෙයා ළඟ ලස්සන අයිඩියාස් එහෙම තියෙනවා. මෙයා හරි ක්‍රියේටිව්. දෙව්මිනිට ලස්සනට චිත්‍ර අඳින්නත් පුළුවන්. මම පස්සේ වෙලාවක ඔයාලට පෙන්නන්නම්කෝ මෙයා චිත්‍රයක් අඳින වීඩියෝ එකකුත්. ඔයා ආටිස්ට් කෙනෙක් වෙන්න නේද ආසයි කියන්නේ? ඔව්. තව ආකිටෙක්ට් වෙන්නත් කැමතියි. ඒ යාගේ හොප්ස්. දැන් නම් ඕල්මෝස්ට් ටින්සල් එක ඉවරයි. චුට්ටක් තියෙනවා. මේක ඇති වෙයි අපිට මං හිතන්නේ. නේද? ඒක නම් ගොඩක් ඇතිනේ. යටම ටික තියෙන්නේ. පුංචි gift තියෙනවා. දැන් නම් මේක කැඩිලාද පොත්තේ? ඔව්. දැන් රැප් කරලා ඉවරයි. හරි දැන් අපිට තියෙන්නේ මේක ඩෙකොරේට් කරගන්න ඉතුරු ඒවා ටික.
මේක චුට්ටක් කැඩිලා වගේ මම මේක මෙහෙම චුට්ටක් නෑ ඒ අර මේක. අර මේක. ඒකේ බෝ එකක් තියෙනවා පොඩි. පොඩ්ඩක් මේ වෙලා වගේ. ඔව් ඒක තමයි. අර මේක යටින් යන්න ඕන එක. අපි ඒක අන්තිමට දාන්න. මුලින්ම බෝල ටික දාමු. මෙන්න මේ වගේ ලස්සන පාට බෝල තියෙනවා. තව gift තියෙනවා. දැන් මේවා ටික ලස්සනට එල්ලන්නයි හදන්නේ මේ ට්‍රී එකේ. අපි මුලින්ම ලොකු ඒවා ටික එල්ලමු. මම ඔයාලට අරන් දෙන්නම්. එක ලොකු ඒවා. ලොකු බෝල ඔච්චරයි වගේ තියෙන්නේ. තව එකක් දැන් අපි පොඩි ඒවා ටිකට යමු. කලර්ස් උත් කියන්නකො මට පේන්නේ නැහැනේ කලර්ස් මොනවද කියලා. මේකේ නම් තියෙන green and red. බේස් එක green ඊට පස්සේ තියෙනවා glitter light green එකකුයි glittery red එකකුයි. මේක උඩින්ම යනවා. මෙතන ඉන්න. මේක නම් ලස්සන yellow පාටක්. yellow color. Yes. බෝල ටික ඉවරයි බබා දැන්. There are two more. A light green one and a red one. Okay. මෙන්න මේ වගේ ලස්සන ගිෆ්ට්ස් තියෙනවා ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකොරේට් කරන්න අපට. අපි මුලින්ම රෙඩ් එකට යමු. හරි. මේක කොහෙන්ද එල්ලන්නේ? මෙතන. දැන් අපි yellow එක එල්ලමු. මෙතන හොඳයි. අන්තිමට අපිට green එකක් තියෙනවා gifts එකේ. දැන් අපේ වැඩේ ගොඩක් දුරට ඉවර වෙගෙන යන්නේ. මෙරි ක්‍රිස්මස් ඔප්පෙන්නම අපි කැමරාවකට චුට්ටක් අපේ යාළුවන්ට. දැන් මේ මෙරි ක්‍රිස්මස් කියන එක තමයි ට්‍රී එකේ උඩින්ම යන්නේ. අපි එල්ලන්න හදන්නේ. ඊට පස්සේ දේව්මිනිගේ ෆේවරිට්ම එක. මගේ ෆේවරිට්ම එක තමයි ලාලලලා Santa Claus. මම හිතන්නේ ඒක මේ මෙරි ක්‍රිස්මස් එක ළඟින්ම තියන්න ඕන කියලා. පිටින් තියමු. හරි. දැන් අපි මේකට බල්බ්ස් උත් සෙට් කරමුද? ඒක නම් ඇත්ත. රයිට්. දැන් අපි අපේ ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකොරේට් කරලා ඉවරයි. අපි මේකේ බල්බ්ස් උත් දැන් දාලා තියෙන්නේ. අපිට පොඩි හෙල්ප් එකකුත් හම්බුණා නේද නැන්දි? ඔව් බල්බ්ස් දාගන්න අපිට හෙල්ප් එකක් හම්බ වුණා. දැන් මෙතන අපි තව පොඩි දෙයක් කරනවා. පොඩි ෆිනිෂින් ටච් එකක් තියෙනවා. මෙන්න මේ ගිෆ්ට් වගේක් තියෙනවා. මේ ඔයාට හම්බ වෙච්ච ඒවද? නෑ අපේ නේබර්ස්ලා ඉන්නවානේ මේ අක්කා කෙනෙකුයි අයියා කෙනෙකුයි. යාළුවට දෙන්නද ගත්තා? යාළුවට දෙන්න මේ අපි ගත්ත ගිෆ්ට්ස්. චොක්ලට්ස් තියෙනවා. එයාලට චොක්ලට්ස් දෙන්න එපා ඉතින්. ක්‍රිස්මස් එකට නේද? චොක්ලට්ස් නැති ගිෆ්ට්ස් වැඩක් නෑනේ. ඒක නම් ඇත්ත තමයි. මට චොක්ලට් එකක් හම්බෙයිද දන්නේ නැහැ දේවමිනිගේ. ඒක ඉතින් බලමු. හම්බේ. ඔන්නහම තමයි අපි දෙන්න ක්‍රිස්මස් එකට ලෑස්ති වෙන්නේ. දැන් අපි මේකේ ලයිට්ස් දාලා බලමු අපේ ක්‍රිස්මස් ට්‍රී එක කොහොමද තියෙන්නේ කියලා.
මේකේ අපි ගහලා බලමු මුලින්ම ඒක මේ වෙන්න කියලා. මේක විදියක්. එක විදියට පුළුවන්ද ඒක? තව මෙහෙමත් පුළුවන් ස්ලෝ මෝෂන් එකේ. ඊට පස්සේ තව මෙහෙම කෝ එකේ. තව එක විදි 3කට පුළුවන්. ලස්සනයි නේද අපේ ක්‍රිස්මස් ට්‍රී එක? දැන් හවසට යාළුවා ආවහම ලස්සනට තියමින්කි ලයිට්ස් දැම්මහම නේද දෙව්මිනේ? ඒක නම් ඇත්ත. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් ඉක්මනටම හමු වෙමු. ඔයාලා හැමෝටම මේරි ක්‍රිස්මස්.